කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයගොල්ලෝ ගාවට 2020 year එකේ trending වෙන තවත් makeup look එකක් create කරන විදිය තමයි අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. මෙන්න මේ ඇවිල්ලා nude eye bold lip කියන makeup look එක. ඉතින් ඔයගොල්ලෝ මගේ 2020 makeup trends වීඩියෝ එක බලුවා නම් දන්නවා මේක මේ අවුරුද්දේ trend වෙන makeup look එකක් කියලා. ඉතින් එහෙනම් ගිහලා බලමු කොහොමද මම මේ makeup look එක කරේ කියලා. මේකප් එකක් පටන් ගන්න කලින් අනිවාර්යයෙන්ම පාවිච්චි කරන්න ඕනේ හොඳ බේස් එකක්. ඉතින් අද මම ප්‍රයිම් කරලා තියෙන්නේ මගේ ෆේස් එක already. මෙන්න මේක තමයි පාවිච්චි කරපු ප්‍රයිම් එක. මේ ඇවිල්ලා ෆර්සාලි එකේ එන යුනිකෝන් එසන්ස් කියන ප්‍රයිම් එක. මේකට උඩින් මම apply කරලා තියෙනවා මෙන්න මේ LA Girl එකේ එන luminous glow කියන skin illuminator එක. ඉතින් මේක ඇත්තටම මම මේ primers දෙක තමයි mix කරලා ගාලා තියෙන්නේ. හේතුව මට පොඩ්ඩක් මේ look එකට පොඩ්ඩක් glowy base එකක් අවශ්‍ය නිසා. ඉතින් මේ සාමාන්‍යයෙන් oily skin එකක් ගොඩාක් oily skin එකක් නම් තියෙන්නේ මේක නොගෑවත් කමක් නැහැ මොකද කොහොමද oily skin එකක් නම් තියෙන අනිවාර්යෙන් skin එක කොහොමද glowy but dry skin එකක් නම් ඔයාලට තියෙන ගොඩාක් හොඳයි මේ වගේ base එකක් පාවිච්චි කරනවා නම් මොකද skin illuminator එකකින් ගොඩාක් healthy natural glow එකක් ඔයාලට හම්බ වෙන හොඳ base එකක් තමයි create කරන්නේ මේ දෙකෙන්. ඉතින් මම අද මේ මගේ base එක කරලා ඉවරයි. මම කෙලින්ම මගේ foundation එකට යන්නේ. අද foundation එක විදිහට පාවිච්චි කරන්න යන්නේ මෙන්න මේ product එක මේ ඇවිල්ලා LA Girl එකේ Pro Coverage HD foundation එක. මේකේ මම පාවිච්චි කරන කලර් එක ඇවිල්ලා soft honey කියන කලර් එක. ඉතින් ඔයගොල්ලන්ට මේ LA Girl products නැත්නම් international brands ඕනම එකක් authentic products ගෙන්න ගන්න පුළුවන්. ලේසියෙන් ඔයගොල්ලෝ ගෙදරටම Glamour Girls කියන page එකට ගියොත් මම මෙතන දාන්නම් පල්ලෙහා මෙන්න මේ number එක. එයාගේ ඔයාලට පුළුවන් ඒ page එකේ page එක run කරන කෙනාට personally call එකක් දීලා ඔයාලට අවශ්‍ය කරන මොනවා හරි makeup බඩු, skin care බඩු, international brands වල දේවල් ගෙදරටම ගෙන්න ගන්න. හරි. ඉතින් මෙන්න මේක තමයි foundation එක. දැන් මේක මම apply කරනවා. මේ විදිහට soft honey එකත් එක්කම මම mix කරන මගේ අනිත් foundation එක මේ LA Girl එකේ Pro Coverage foundation එකමයි මගේ skin color එක හරියටම ගන්න nude beige කියන color එක. මේ දෙකම mix කරනවා මම. ඊළඟට අද මම පාවිච්චි කරන මෙන්න මේ වගේ beauty blender එකක් මගේ foundation එක mix කරගන්න නැත්නම් blend කරගන්න හොඳට. මේ ඇවිල්ලා Nikki Beauty කියන brand එකේ එන sponge එක. මේක ලංකාවේ ඔයගොල්ලෝට ගන්න පුළුවන්. දැන් Nikki Beauty page එකට ගියොත් මම මේ page එකේ link එකක් description box එකේ දාන්නම්. ඉතින් ගොඩක් හොඳ sponge එකක් ඇත්තටම affordable sponge එකක්. beauty blender එකක quality එක වගේමයි හොඳටම හොඳයි. මේක වතුරට දාලා හොඳට squeeze කරාම මේ වගේ ලොකුවට එනවා. සාමාන්‍යයෙන් මේ beauty blenders පාවිච්චි කරන්නේ මෙන්න මේ වගේ pounds කරන්න ඕන. නැත්තම් අර brushes වගේ මෙහෙම අදින්නේ නැහැ. මෙන්න මේ වගේ bounce කරන්න ඕනේ. ගොඩක් හොඳ natural finish එකක් ගන්න පුළුවන් මේ blend එක පාවිච්චි කරාම. මම අර අද natural base එකක් කරන්න ඕන හින්දා තමයි මේක පාවිච්චි කරන්නේ. නැත්නම් ඔයගොල්ලෝ දන්නවා normally මම brushes use කරන්න කැමති කෙනෙක්. මේ කොන පැත්තෙන් අපිට පුළුවන් ලේසියෙන්ම ඇහැ යට මේකප් ගා ගන්න. especially acne තියෙන කෙනෙක් නම් ගොඩක් හොඳයි මේ වගේ sponges පාවිච්චි කරන එක. මොකද daily clean කරලා පාවිච්චි කරන්න පුළුවන්. දැන් brushes වගේ නම් හැමදාම clean වෙන්නේ නැහැනේ. එතකොට මේ නැවත නැවතත් අර acne වලට විස බීජ යන්න පුළුවන් ප්‍රවණතාවය වැඩි හින්දා
acne skin එකක් තියෙන කෙනෙක් නම් ස්පෙෂලි මේ වගේ ස්පන්ජ් එකක් තියාගන්න එක හොඳයි. මොකද මේක ඔයගොල්ලන්ට ඩිටෝල් දාලා හරි දවස ගානේ ක්ලීන් කරන්න පුළුවන් නිසා. වැඩිපුර කවරේජ් වුණ තැන් වලට නැවතත් ෆවුන්ඩේෂන් දාලා බිල්ඩ් අප් කරන්න පුළුවන්. දැන් මම බේස් එක කරගෙන ඉවරයි. සාමාන්‍යයෙන් ඕනම බේස් එකක් ලංකාවේදී ලික්විඩ් ෆවුන්ඩේෂන් එකක් චූස් කරනවා නම් අනිවාර්යෙන් තමන්ගේ ෂේඩ් එකට වඩා ෂේඩ් එකක් හෝ දෙකක් ලයිට් ෂේඩ් එකකට යන්න. මොකද අනිවාර්යෙන් මේක බ්ලෙන්ඩ් කරලා ඔක්කොම කරලා ඉවරනාට පස්සේ ලංකාවේ තියෙන හියුමිඩිටි ලෙවල් එකත් එක්ක අපි එළියට ගිය හැටිය මේක තමන්ගේ ස්කින් එකටම ඒ කියන්නේ ෂේඩ්ස් දෙකක් විතර අනිවාර්යෙන් ඩාර්ක් වෙනවා. ඒ නිසා කවදාකවත් තමන්ගේ ස්කින් කලර් එකම ගන්න යන්න එපා. ස්කින් කලර් එකට මැච් වෙන තව ෂේඩ් එකක් හෝ දෙකක් ලයිට් එක ගන්න. නැත්නම් මෙහෙම ඉවර කරාම කට්ටිය හරියට බය වෙනවනේ. බය වෙන්න දෙයක් නැහැ. එකම දේ ඇවිල්ලා ලංකාවේ හියුමිඩිටි එකත් එක්ක ඩාර්ක් වෙන එක තමයි හැමෝටම තියෙන ප්‍රශ්නේ. ඒක හරි ගස්ස ගන්න පුළුවන්. මං කිව්ව විදිහට ෂේඩ් එකක් හෝ දෙකක් වැඩිපුර එකක් ගත්තොත්. හරි. ඊළඟට මම මගේ පවුඩර් එක යූස් කරන්න යන්නේ. උප්ස් පවුඩර් එක ඇවිත් එක්ක. Okay, මෙන්න මේ පවුඩර් එක තමයි යූස් කරන්නේ. මේ ඇවිල්ලා LA Girl එකේ Pro පවුඩර් එක. මේක ගොඩක් හොඳ පවුඩර් එකක්. මේක ස්පෙෂලි HD පවුඩර් එකක් හින්දා ගොඩක් හොඳ ෆිනිෂ් එකක් ගන්නත් පුළුවන්. මේ විදිහට මේක හොඳට පවුඩර් දාලා සෙට් කරගන්න ඕනේ මේ ෆවුන්ඩේෂන් එක. ඊළඟට දැන් අපි කරන්න යන්නේ අපේ eye makeup එක. ඉතින් ඉස්සෙල්ලාම කරන්නේ මම eyebrows දෙක හදන එක. මොකද මගේ eyebrows දෙක fill කරගත්තට පස්සේ තමයි මට ලේසියෙන් මගේ ඉතුරු makeup එක කරන්න පුළුවන්. සමහර අය ඉන්නවා eye makeup එක කරලා ඉවරනාට පස්සේ eyebrows කරන but මම normally කරන්නේ මගේ eyebrows දෙක කරලා තමයි eye makeup එක කරන්නේ. So eyebrows දෙක fill කරන්න මම ආසම product එක තමයි මේ ඇවිල්ලා Jordan එකේ එන duo brow powder එක. මේකේ shade එක වෙන්නේ number 4 black කියන එකේ. මේකේ මම ටිකක් ඉස්සෙල්ලා dark එකෙන් තමයි eyebrow එක යට fill කරලා ඉතුරු ටික මේකේ තියෙන light color එකෙන් තමයි කරන්නේ. ඉතින් eye makeup look එක කරන්න මම අද පාවිච්චි කරන්නේ මෙන්න මේ Morphe කියන palette එකේ. මේකේ Morphe 35G කියන palette එක තමයි මම පාවිච්චි කරන්නේ. මේක සාමාන්‍යයෙන් ඔයා salon එකක් තියෙන කෙනෙක් නම් නිතර bridal කරන කෙනෙක් නම් ඔයාට ගොඩාක් වටින palette එකක්. මොකද ගොඩාක් nude colors, ලස්සන earthy tones, gold tones, ලස්සන colors තියෙනවා. ඉතින් මම ඇත්තටම ගොඩාක් personally ආස වෙච්ච palette එකක් තමයි මේක. හරි, එහෙනම් අපි පටන් ගමු අපේ වැඩේ. ඉස්සෙල්ලාම මම මගේ corners වලට පාවිච්චි කරන්න යන්නේ SPF කියන color එක. ඒක ටිකක් brown shade එකක්. මෙන්න මේ වගේ corner එකට දාගන්නවා. චුට්ටක් lazy smoky eye එකක් තමයි කරන්නේ. මම normally මේක මගේ signature look එක වගේ කරන smoky eye එක. ගොඩක් මගේ Instagram photos වල තියෙන මෙන්න මේ eye makeup look එක තමයි. ඊළඟට පොඩ්ඩක් corner එක intense කරන්න මම ඊට වඩා චුට්ටක් brown පැත්තට බර color එකක් පාවිච්චි කරනවා. මේක ඇවිල්ලා rose tint කියන color එක. ඒ brush එකම තමයි use කරන්නේ. මෙන්න මේ විදිහට මෙතන corner ට දාලා මේ අපි කලින් blend කරගත්ත transition color එකට පොඩ පල්ලෙහාන් මෙන්න මෙතනට වගේ තමයි දාන්නේ මේක. දාලා නැවතත් crease එකට blend කරලා දානවා. ඊට පස්සේ මේ palette එකේ එන Paradise කියන color එක අරගෙන මේ වගේ base එකට දාගන්නවා. හරිම ලස්සන color එකක්. especially මේ palette එක මම brides ලා කරන beauticians ලා උනත් highly recommend කරන palette එකක්. ගොඩාක් හොඳ palette එකක්. ඇත්තටම මේ හොඳ ලස්සන nudes එහෙම තියෙනවා. Candian brides ලට eye makeup එකක් කරන්න නම් ගොඩක්ම හොඳ palette එකක්.
ඊළඟට මම inner corners දෙක පොඩ්ඩක් intense කරන්න glow on කියලා color එකක් තියෙනවා. ඒකයි glare කියන color එකයි දෙකම mix කරලා මෙන්න මේ වගේ මගේ inner corners දෙක highlight කරගන්නවා. ඒත් එක්කම ඒ shade එකම අරගෙන මම මගේ brow bone එකත් highlight කරගන්නවා. ඊට පස්සේ දැන් මගේ eyelid එකේ වැඩ ටික ඉවරයි. දැන් මම bottom line එක කරන්න යන්නේ. චුට්ටක් යටත් smoke out කරලා දාන්න ඕනේ නැත්නම් මේ look එක complete වෙන්නේ නැහැ. ඊළඟට මම කලින් crease එකට පාවිච්චි කරපු SPF කියන color එකම අරගෙන මේ වගේ bottom line එකත් smudge කරනවා. ඊට පස්සේ දෙවෙනියට use කරපු color එකත් ඒ වගේම water line එකේ tight line එක කිට්ටු කරලම දා ගන්න ඕනේ. ඊට පස්සේ ඒ palette එකේම එනවා මේ deep end කියලා black color එකක්. මම අද eyeliner bottom line එකක් use කරන්නේ නැහැ. මෙන්න මේ වගේම eyeshadows වලින්ම තමයි මේක මම smoke out කරන්නේ. ඒක අරගෙන ඒක මෙන්න මේ වගේ tight line එකට කිට්ටු කරලා ඒ eyeshadow එකකින් S2 යට පොඩ්ඩක් darken කරගන්නවා. මොකද මම යටට bottom line එකක් use කරන්නේ නැත්තේ පොඩක් nude eye එකක් හින්දා මම එහෙම ගොඩාක් ලොකුවට intense කරන්න කැමති නැහැ bottom line එක. ඒ වෙනුවට මම eyeliner එකක් use කරනවා. eyeliner එක විදිහට අද use කරන්නේ Jordana එකේ එන මෙන්න මේ fine liner කියන liner එක. Okay, so මෙන්න මේ වගේ ටිකක් ගොඩාක් winged eyeliner එකක් නෙවෙයි මේ වගේ bold end එකක් තියෙන eyeliner එකක් තමයි මම අදින්නේ. ඒකයි මම මේ eyeliner එකම මෙතනින් චුට්ටක් ඉස්සරහට ගන්නවා. මෙන්න මේ වගේ. ඊගාවට මම කරන්න යන්නේ මගේ mascara එක. අද mascara එක විදිහට පාවිච්චි කරන්නේ Best Lashes එකේ Jordana එකේ එන Best Lash Extreme කියන volumizing mascara එක. මේ වගේ mascara එක skin එකේ ගෑවුනම බය වෙන්න එපා, කලබල වෙන්න එපා, එවෙලෙම මේක අයින් කරන්න හදන්න එපා. ඔයාගේ මුළු makeup look එකම කරලා ඉවර වෙන්න. ඊට පස්සේ මම පෙන්නන්නම් කොහොමද ඒක ලේසියෙන්ම අරන් දාන්නේ කියලා. ලංකාවේ ඔයගොල්ලන්ට ලේසියෙන්ම Jordana products ගන්න පුළුවන් වැල්ලවත්තේ ඉන්නවා නම්, කොළඹ area එකේ ඉන්නවා නම් fancy point එකෙන්, නැත්නම් නිගම්බ area එකේ ඉන්නවා නම් Cosmo line කියන shop එකෙන් ගන්න පුළුවන්. ඊට අමතරව දැන් ගොඩාක් shops වල Jordana products තියෙනවා. එවනට මුළු collection එකම ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම fancy point එකකිනුයි Cosmo line එකකිනුයි. Okay. Hi. eye makeup එක fully done. ඊළඟට මම කරන්න යන්නේ මගේ highlight එක. highlight එකට පාවිච්චි කරන්න යන්නේ අද Fenty Beauty එකේ එන මෙන්න මේ Trophy Wife කියන highlight එක. මීට ගොඩාක් හොඳ highlight එකක් මට ඇත්තටම international brands ගත්තම හම්බෙලා නැහැ. එච්චරට මම ආසයි මේ Fenty Beauty එකේ එන Trophy Wife කියන එකට. හොඳ glow එකක් දෙනවා. ලංකාවේ ඔයගොල්ලන්ට ගන්න පුළුවන් හොඳ තවත් brand එකක් තමයි Viana එකේ එනවා
3-in-1 highlighter එකක්. ඒකත් ගොඩාක් හොඳයි. මම ඒකත් ගොඩාක් ආසම product එකක්. ඊළඟට මම contour කරගන්න යනවා පොඩ්ඩක්. Jordana එකේ එන cinnamon spice කියන colour එක තමයි use කරන්නේ. නහය contour කරගන්න අමතක කරන්න එපා. මොකද ගොඩක් sharp nose එකක් තියෙනකොට ලස්සනට makeup look එක කැපිලා පේනවා. double chin තියනවා මට වගේ මේ වගේ double chin එකත් hide කරන්න පුළුවන්. දැන් final step එක lip makeup එක කරන්න යන්නේ. ඉතින් අද මම මේ look එකට use කරන්නේ bold red color එකක්. මෙන්න මේ color එක තමයි use කරන්නේ. මේ ඇවිල්ලා Jordana එකේ sweet lip cream collection එකේ cherry cobbler කියන color එක. හරිම ලස්සන red එකක්. but ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් liquid matte lipsticks use කරද්දී ගොඩාක් වෙලාවට lips දෙක dry වෙන්න බලනවා. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් ඉස්සෙල්ලම base එකක් විදිහට හොඳ lip balm එකක් use කරන එක ගොඩාක් important. ඉතින් අද lip balm එක විදිහට use කරන්නේ වෙන්නේ මේ Laura skin care එකේ එන lip balm එක. ඊළඟට මගේ lipstick එක ගා ගන්න යන්නේ. දැන් ඔයගොල්ලෝ මතකද මෙතන මස්කාරා එක වැදුනා. දැන් මේක හොඳට dry වෙලා තියෙන්නේ. මේ වගේ nail එකෙන් පොඩ්ඩක් එතන සීරුවාම මේ මස්කාරා ටික ටක් කාලා යනවා. ඉතින් සමහර අය මම දන්නවා ඒ වෙලේ cotton bud අරන් ගන්න ගිහලා ආයේ හතර වටේ ගෑවිලා ඒ වගේ දේවල් හදිස්සි වෙන්න එපා, කලබල වෙන්න එපා. ඒක එහෙම මස්කාරා ගෑවුනොත් වේලෙන්න දෙන්න සම්පූර්ණයෙන් මේකප් එක මිදුනාට පස්සේ මේ පොත්තෙන් පොඩ්ඩක් සීරුවාම අනිවාර්යෙන් ඒක අයින් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේක තමයි ෆයිනල් ලුක් එක. මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ආසාවෙන් බලන්න ඇති, ඒත් එක්කම අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. මේ වගේ තව වීඩියෝස් ඔයගොල්ලෝ බලන්න කැමති නම් මොන වගේ මේකප් ලුක්ස් ද ඔයගොල්ලෝ බලන්න කැමති කියලා පල්ලෙහා කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් කරන්න. එතකොට මම මේ මේකප් ලුක්ස් උත් ඉක්මනටම කරලා වීඩියෝස් අප්ලෝඩ් කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. බයි.